අයිබෝවන් සාදරයෙන් පිළිගන්නා Waveslk channel එකට. අද මම කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් අහ ප්‍රශ්නයක් Fiverr වල gig දාලා තියෙනවා orders එන්නේ නැහැ. අපි මොකක්ද හදා ගන්න ඕනේ skill එක මොනවද කරන්න ඕනේ. ඉතින් මම එකක් ගැන කතා කරන්නම් අද. තව ගොඩක් දේවල් තියෙනවා. එකක් ගැන කතා කරන්නම්. අනිත් දේවල් ගැන ඉස්සරහට කතා කරන්න අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඕගොල්ලන්ට skill එකක් හදාගෙන හෝ ඔයාලට තියෙන skill එකකින් සාමාන්‍යයෙන් වැඩ කරන්න පුළුවන් කැටගරි එකක් ගැන මම කියන්නේ වීඩියෝ ඇන්ඩ් ඇනිමේෂන්. ඒකෙත් මම අද කතා කරන්නේ ඇනිමේෂන් ගැන. එතකොට ඇනිමේෂන් හදන්න පුළුවන් අපිට අපි ලංකාවේ ඉන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් පහසුම software දෙකක් තියෙනවා 2D වලට නම් After Effects එහෙම නැත්නම් 3D Max උත් පාවිච්චි කරන කට්ටිය ඉන්නවා. 3D වලට නම් Blender software එක පාවිච්චි කරන ටිකක් අමාරුයි. ඒක ඉගෙන ගන්න තියෙනවා courses තියෙනවා After Effects උත් එහෙමයි. අපි චුට්ටක් බලමු මොනවද මේ ඇනිමේෂන් කියන කැටගරි එක ඇතුලේ අපිට කරන්න පුළුවන් සහ ඒක ඇතුලේ කොච්චර පිරිසක් ඉන්නවද සහ අනිත් කැටගරිත් එකක් සංසන්දනය කරලා බලමු කොච්චර පිරිසක් ඉන්නවද සහ අපිට පහසුවෙන් ඕඩර් එකක් ලැබෙයිද නැද්ද කියලා. හරි. අපි බලමු මුලින්ම තියෙනවා කැරක්ටර් ඇනිමේෂන් කියලා. කැරක්ටර් ඇනිමේෂන් කියන එක ඇතුළට ගිහලා බලමු. ඒක අලුතෙන් දැනට මාස කිහිපයකට කලින් එකතු වුණේ. ඇත්තටම මම මුලින්ම මේ කැරක්ටර් ඇනිමේෂන් එකට ගිග් එක දානකොට මම ට්‍රෙන්ඩින් යන එක බලලා දැම්මා. ඒ වෙලාව ඇත්තටම මෙතන තිබ්බේ සර්විස් අවైలබල් 300 ගාණක්. දැන් තියෙනවා 9941යි. ඒ වෙලාවේ මට ගොඩක් අය chat කරා ඇනිමේෂන් හදාගන්න. ඊට පස්සේ ඒක එකක්. ඊට පස්සේ බලමු අනිත් එක දෙවෙනි එක animated explainers. animated explainers ලා කියලා කියන්නේ මොකක් හරි දෙයක් තේරුම් කරනවා. මොකක් හරි කතාවක් කරනකොට ඒකේ ඉන්න කාටුන් චරිතය අතපය හොල්ල මෙහෙමයි කියලා තේරුම් කරන එක තමයි animated explainers කියලා කියන animation. එතකොට ඒකට තියෙන සර්විස් 12362ක්. ඒ වගේ තමයි මේ animated explainers කියන එකේ යටතේ තියෙන sub categories 2D animated explainers, whiteboard animation, 3D animated explainers, isometric explainers කියලා. ඉතින් මේ whiteboard animation වල එහෙම ගොඩක් orders එන ප්‍රවණතාවය වැඩි. මොකද ගොඩක් අය කාඩ්නුත් කතා වෙලා තිබ්බා මේ whiteboard animation ගැන. එතකොට ඒකේ services තියෙන්නේ 4338යි ඒ sub category එක ඇතුලේ. හරි. ඊට පස්සේ අපි බලමු ඊළඟට logo animation. මෙන්න මේක චුට්ටක් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් එකක් තමයි logo animation කියලා කියන්නේ. logo animation services තියෙනවා මෙතන 12440ක්. ඇත්තටම මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ අවසානම site මේකේ දැන් pages අවසාන page එකට ගිහිල්ලා මේ බලන්න හැම එකටම order එකක් තියෙනවා. මේගොල්ලන්ගේ page එකේ පෙන්නන හැම එකටම order එකක් තියෙනවා කියලා පෙන්නන. order නැති එකක් අපිට පෙන්නන්නෙම නැහැ. හරි. බලමු අපි අගටම ගිහිල්ලා පුළුවන් තරම්. හරි මේක තමයි අවසාන page එක. සාමාන්‍යයෙන් මේ logo සාමාන්‍යයෙන් category එක අවසානට යද්දී ඇත්තටම order අඩු වෙනවා. සමහරවිට order නැහැ. හැබැයි මේකේ හැම එකටම order එකක් ලැබිලා තියෙනවා. level 2 salesලා ඉන්නවා, level 1 salesලා ඉන්නවා අවසාන page එකේ පවා. එතකොට ඕගොල්ලෝ logo animation gig එකක් දැම්මොත් ලොකු ප්‍රවණතාවයක් තියෙනවා order එකක් හම්බ වෙන. මේ හැම එකකටම අඩුම තරම එක ඕඩර් එකක් හරි ඇවිල්ලා තියෙනවා. මේ හැම එක්කෙනෙක්ටම. ඒ නිසා ඔයගොල්ලෝ Fiverr කරන්න හිතනවා නම් logo animation පැත්ත skill එක හදාගන්න try එකක් දෙන්න. logo animation skill
ලෝගෝ ඇනිමේෂන් හදන්න ලේසි. ඔයාලට නැත්නම් ලෝගෝ එකක් හදන්න පුළුවන් නම් කරන්න තියෙන ආෆ්ටර් ඉෆෙක්ට් එකෙන් ඇනිමේට් කරන එක විතරයි. ඔයා ඉලස්ට්‍රේටර් පාවිච්චි කළා හරි ෆොටෝෂොප් පාවිච්චි කළා හරි ලෝගෝ එකක් හදන කෙනෙක් නම් ඔයා එතනින් එක ස්ටෙප් එකක් උඩට යන්න ඒක ඇනිමේට් කරන්න ඉගෙන ගන්න. හරි සරල දෙයක් ඒක. හරි ඊළඟට අපි බලමු. මෙතන තියෙනවා Lottie and web animation කියලා. sorry ඊට කලින් තියෙන animated gif කියලා එක බලමු. මේකත් අලුතෙන් එකතු වෙච්ච එකක්. මේකට දැනට තියෙන්නේ gigs 3218යි අරක් මතකද? කලින් දෙකේම තිබ්බ 12000 කරන්න 9000 කරන්න මේක තියෙන්නේ 3218යි. එතකොට මේ animated gif වලටත් orders තියෙනවා හොඳට සහ gig අඩුයි orders වැඩි. ඒ හන්ද මේ බලන්න හැම එකකිනටම 52 50 14 ඒ වගේ තියෙනවා. හැම එකකිනටම order ඇවිල්ලා තියෙනවා. ඒ හන්දා ඒකත් හොඳයි. සාමාන්‍ය GIF එකක් හදන එක නම් එච්චර අමාරු වැඩක් නෙවෙයි. ඊට පස්සේ තියෙනවා Lottie and web animation කියලා. මේක අලුතෙන් මේක දෙලා තියෙන්නේ. මේකට තාම තියෙන්නේ gig 649යි. මම අද වීඩියෝ එක කරන්නේ 2023 පළවෙනි මාසේ 14 වෙනිදා වෙනකොට තියෙන්නේ gig 649. ඉතින් මේක අලුත් කැටගරියක්. එතකොට මේක හොයාගෙන එනකොට කට්ටිය වෙබ් ඇනිමේෂන් හොයාගෙන එනකොට සර්විස් එක දෙන්න ඉන්නේ 649යි. හැබැයි බොහෝ පිරිසක් හොයලා තියෙනවා. එතකොට මේගොල්ලන් බලන්න මේ හැම එක්කෙනෙක්ටම වගේ ඕඩර්ස් තියෙනවා බොහෝ ගොඩක්. සමහරවිට 400 ගණන් 200 ගණන් අඩුම එක්කෙනාට තියෙන්නේ ඕඩර්ස් 50 වගේ. ඉතින් මේකත් හොඳයි. ඇනිමේෂන් සයිඩ් අපි ඔන්න ඔය වගේ දේවල් මොනවද කියලා බලන්න පුළුවන්. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න Fiverr site එකට ගිහිල්ලා වීඩියෝ ඇනිමේෂන් ගිග් වලට ගිහිල්ලා ඕගොල්ලෝම රිසර්ච් එකක් කරන්න. මේ මම කරපු රිසර්ච් එකකින් ඇනිමේෂන් පැත්ත මම හැමදාම චුට්ටක් කල් බලන් හිටියා. ඒකට ලොකු ට්‍රෙන්ඩ් එකක් හැදෙනවා තියෙනවා. මොකද ෆොටෝ එක දැන් AI ගත්තාම දැන් ගොඩක් අය කියනවා AI තාක්ෂණය ආවට පස්සේ ෆොටෝ එඩිට් කරන කට්ටියට චිත්‍ර අඳින කට්ටියට ඒක ලොකු පහරක් කියලා නෑ. එහෙම නෑ. ඒකෙන් අපිට ඕන දේ හරියටම ගන්න බෑ. සහ අපේ රිසෝස් ෆයිල්ස් එතකොට අපේ ෆොටෝෂොප් ෆයිල්ස් ඒක ගොඩක් කතා තියෙනවා. ඒවා ඔයගොල්ලන්ට ඉස්සරහට දැනගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා NFT animation. ඔය NFT කියන්නේ ගොඩක්ම ට්‍රෙන්ඩින් වෙච්ච දෙයක්. එතකොට මේකේ NFT වලට අපි මම ඔයාලට තව චුට්ටක් පෙන්නනවා NFT වලට තියෙන gig කීයද කියලා. සහ දැන් බලන්න NFT animation වලට gig තියෙන 1266. මේක ගොඩක්ම ට්‍රෙන්ඩින්. මේකට මාර විදිහට ඕඩර්ස් එනවා. කිසි දෙයකට බය වෙන්න එපා. ඔයගොල්ලන්ට පුළුවන් නම් NFT animation එකක් හදන්න අනිවාර්යයෙන්ම ඔයාට ඕඩර් එකක් එනවාමයි. ඒ ගැන කිසිම සැකයක් තියාගන්න එපා. ඊට පස්සේ animation for streamers කියලා එකක් තියෙනවා. ඒකෙත් gig තියෙන්නේ 1514යි. ඉතින් ඒකටත් අනිවාර්යෙන් දැම්මොත් කැටගරි එකෙත් එන්න පුළුවන්. ඊට පස්සේ බලමු ඊළඟ අපිට අන්තිමටම තියෙන්නේ animation for kids කියලා. හරිද? ඒකටත් තියෙන්නේ services 1816. ඒකටත් orders එන්න පුළුවන්. මොකද මේ විදිහේ orders එක අර YouTube එහෙම දාන්නේ ගොඩක් කට්ටිය එනවා මේ YouTube වීඩියෝ හදාගන්න පොඩි ළමයින්ට necessary කියලා කියන පොඩි ළමයින්ට ප්‍රාථමික පෙර පාසල් ළමයින්ට වීඩියෝ වලට සින්දු වලට ඒ අදාළ ඇනිමේෂන් හදාගන්න. ඉතින් මේකත් මේ කැටගරි එකත් හොඳයි. හොඳ ආදායමක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ඩොලර් 15 දාලා තිබ්බට ඒ අඩුම එකනේ. බේසි සමානට ඔයගොල්ලන්ට කරන අඩුම හම්බ කරන්න පුළුවන් ගන්න ඩොලර් 30 වගේ වෙන්න පුළුවන්. ඉතින් වීඩියෝ ඇනිමේෂන් එතකොට හොඳට දැන් ඔයගොල්ලෝ මතකයි මේ වගේ තිබ්බේ 12000 ගණන් සර්විසස් විතර තිබ්බේ 12000 ගණන් සමහර වෙලාවට 1000 ගණන්. අපි දැන් බලමු ග්‍රැෆික් ඩිසයින් පැත්තට ගිහලා ග්‍රැෆික් ඩිසයින් වල දැන් අපි ලෝගෝ ඇනිමේෂන් බලමු. ලෝගෝ ඇනිමේෂන් එක ගත්තට පස්සේ පොඩ්ඩක් එන්න ආයෙ බලමු. ලෝගෝ ඇනිමේෂන් වලට ගියාට පස්සේ ලෝගෝ ඇනිමේෂන් වලට සර්විසස් තියෙනවා 12440ක් ලෝගෝ ඇනිමේෂන් වලට. අපි දැන් බලමු ලෝගෝ ඩිසයින් වලට සර්විසස් කොච්චරක් තියෙනවද කියලා. මේ තියෙන ලෝගෝ ඩිසයින් ඔන්න වෙනස. ලෝගෝ ඩිසයින් වලට තියෙනවා සර්විසස් 3,40,000
8,982ක්. ඉතින් හිතන්නකෝ මෙතන ඉන්නවා සේලර්ස්ලා 3,08,982ක් මෙතන පේන්න. හරිද? ලෝගෝ ඩිසයින් එකක් ගිග් එකක් දාලා ගොඩාක් අය කියනවා අනේ මට නැහැනේ වෙන්නේ නැහැ. හැබැයි ඉස්සර දාපු අයට තියෙනවා. මම කියන්නේ එන්න ඇති වෙයි කියලා. මොකද ඔයා දාන කික් එක ඔයාගේ තියෙන ඔයාගේ දක්ෂතාවය අනුව ඔයාගේ ක්‍රියේටිව් ගතිය අනුව ඔයාට අනිවාර්යෙන් ඕඩර් එන්න පුළුවන්. හැබැයි ඔයා ඒ ලෝගෝ හදන ලෝගෝ ඩිසයින් එකේම නතර වෙන්නේ නැතුව එක ස්ටෙප් එකක් පයින්න ලෝගෝ ඇනිමේෂන් පැත්තට. හරිද? ලෝගෝ ඇනිමේෂන් එකක් දවසක ඔය වගේ ලක්ෂ සර්විසස් ලක්ෂ 2 වල වැඩි වෙයි. හරිද? හැබැයි ඒ වැඩි වෙනකොට ඔයා දැන් ඉතින් ගියොත් එහෙම ඔයාට එතන ලොකු තැනක් තියෙනවා. සාමාන්‍ය ඒතකොට ලෝගෝ ඇනිමේෂන් හදන කට්ටිය ලක්ෂයක් වෙනකොට ඔයා টොප් රේටර් සේල් කෙනෙක් වෙලා ඉන්න පුළුවන්. ඉතින් මම කියන්නේ දැන් මේ බලන්න මේගොල්ලෝ ලෝගෝ ඩිසයින් කරන කට්ටිය. එතකොට මෙතන උඩම ඉන්නේ ඒගොල්ලන් හොඳට මේ වෙරිෆයිඩ් සේලර්ස්ලා ඉන්නවා. টොප් රේටර් levels 2. ඔයා දාන ගිග් එකත් උඩට ආවත් සමහරලාට ඕඩර්ස් නැත්තම් සහ ඒ රේටින් නැත්තම් ලැබෙන්නේ නැහැ. මේකේ නම් 3 ලක්ෂ ගණනක් ඉන්න හන්ද අපි අකට ගිහලා වැඩකුත් බලලා වැඩකුත් නැහැ. හරි අපි ග්‍රැෆික් ඩිසයින් වල තව එකක් බලමු. මොකද්ද? බිස්නස් කාඩ් වල කොහොමද කියලා බලමු. බිස්නස් කාඩ් වලත් 42,414ක් තියෙනවා. මේ බිස්නස් කාඩ් එකත් ඔයාලට ඇනිමේට් කරන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් ඇනිමේෂන් එකක් විදියට බිස්නස් කාඩ් එකක් හදන්න පුළුවන්. ඒක ලෝගෝ ඇනිමේෂන් කියන්නේ දෙකම එකයි වගේ වුණාට ඔයත් එක සාමාන්‍යයෙන් ඇවිල්ලා බය කෙනෙක් ඇවිල්ලා කතා කරත් ඔයා පුළුවන් නම් ඔයාගේ ඒ බය කෙනෙක් කතා කරත් ඔයාට ඕඩර් එකක් කරන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ ඔයගොල්ලෝ ග්‍රැෆික් ඩිසයින් කරන කට්ටිය නම් කරන අය නම් ඔයා ෆයිවර් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ලෝගෝ ඩිසයින් ගිෆ්ට් එකකුත් දාන්න. ඒ වගේමයි ඇනිමේෂන් පැත්තත් පුරුදු වෙන්න. දැන් ඉස්සෙල්ලා අපි බැලුවා NFT ඇනිමේෂන් වලට කොච්චරක් හිටියද කියලා බලමු. NFT ඇනිමේෂන් වලට හිටියේ සර්විසස් තියෙන්නේ 1266. කියන්නේ 1266 දෙනෙක් සර්විසස් අපේනවා. හරිද? එතකොට NFT ආර්ට් එක කියන්නේ අර චිත්‍ර වගේ NFT අඳින කට්ටිය අපි බලමු කොච්චර සර්විසස් තියෙනවද කියලා. සර්විසස් 11,093යි. හරිද? NFT කියන්නේ තාම ට්‍රෙන්ඩින් වෙන දෙයක්. හරිද? එතකොට අනිත් NFT ආර්ට් එකේ සර්විසස් දෙන කට්ටිය අඩුයි. ඒ වගේම NFT ඇනිමේෂන් එකෙත් අඩුයි. හරිද? NFT ආර්ට් ගිග් එකක් දැම්මොත් ඔයාට 50%ක 60ක වගේ ප්‍රතිශතයක් තියෙන ඕඩර් එකක් එන්න. හැබැයි ඔයා NFT ඇනිමේෂන් ඕඩර් මේ ගිග් එකක් දැම්මොත් අනිවාර්යෙන්ම ඔයාගේ ඉම්ප්‍රෙෂන්ස් හොඳයි නම් ඔයාගේ ප්‍රිවිව් වීඩියෝ එක ඔයාගේ ගිග් වීඩියෝ එකේ ෆොටෝ එක හොඳයි නම් ඔයාට අනිවාර්යෙන්ම ඕඩර් එකක් එනවම තමයි. කතා දෙකක් නැහැ කියයි. ඒ හන්දමයි වකුලන්න මම මේ ලංකාවේ කට්ටිය ගොඩක් අය ඉන්නේ ඇත්තටම එක තැනකින් නතර වෙනවා. එහෙම කරන්න එපා. එක තැනකින් නතර වෙන්න එපා. ඔයාලට පුළුවන් ස්ටෙප් උඩට යන්න. හරිද? මේකේ මියුසික් ඔඩියෝ කරන කට්ටිය මියුසික් ඔඩියෝ එක කරන. මේක ගොඩක් වැඩ තියෙනවා. මික්සින් ඇන්ඩ් මාස්ටරින් කියන්නේ ෆූට් ලූප්ස් වගේ සොෆ්ට්වෙයාර් පාවිච්චි කරන කට්ටියට මේ සර්විස් තියෙන්නේ 12,151යි. මේ සයිට් එක ඇතුළේ ලක්ෂ ගණන් මිනිස්සු ඇවිල්ලා වැඩ කරන්න මිනිස්සු වෙනවා. ඉතින් මං කියන්නේ අලුත් විදිහට හිතන්න. හැමදාම එකම දේ කරන්න එපා. ගොඩක් අය කියනවා මම දැකලා තියෙනවා ඔයා කැමති ඔයාට පුළුවන් දේ විතරක් කරන්න කියලා. නෑ, ඔයාට පුළුවන් නෙවෙයි. ඔයා කැමතිව හැම දෙයකටම කැමති වෙන්න. ඔයාට බැරි දේවල් ඔයා ඉගෙන ගන්න. හරිද? ඔයා නිකමට කායෙන් හරි අහලා බැලුවොත් එහෙම ඔයා නිකන් මොකක් හරි ගෲප් එකකට දාලා බලන්න. පෝස්ට් එකක් දාලා බලන්න මම ෆයිවර් කරන්න හිතන් ඉන්නවා. මම කරන්න කැමති මම කරන්න හොඳ කැටගරි එකක් මොකක්ද කියලා. ගොඩක් අය කමෙන්ට් කරයි ඔයා කැමති ඔයාට කරන්න පුළුවන් ඔයාගේ දක්ෂම දේ කරන්න කියලා. ඒක ඇත්ත. ඒක හරි. ඔයා කරන්න ඔයා පටන් ගන්න දක්ෂම දේ. හැබැයි එතනින් විතරක් නතර වෙන්න එපා. ඔයාට පුළුවන් දෙයින් පස්සේ ඔයාට බැරි දේවා ඉගෙන ගන්න. ඔයාට බැරි දේ ඉගෙන ගත්තොත් එහෙම ඔයාට ඊට වඩා තවත් ඉස්සරහට යන්න පුළුවන්. ඒක හන්ද ඔයාට පුළුවන් දෙයින් විතරක් නතර වෙන්න එපා. ඉතින් මම සුපතනවා
ෆයිවර් ගැන ඉස්සරහටත් මම වීඩියෝ අරන් එන්නම්. මේ channel එක subscribe කරලා තියන්න. මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. කිසි දෙයකට බය වෙන්න එපා. කවදාවත් මේ ෆයිවර් මේ site නැති වෙන්නේ නැහැ. හැමදාම වැඩ තියෙනවා. ෆයිවර් වගේ අප්වර්ක්ස් තව site තියෙනවා. ඒ හන්ද ඔයගොල්ලෝ හැමදාම අප්ඩේට් වෙන්න. මමත් හොයාගන්න අලුත් දේවල් මේ channel එකේ දාන්නම්. ඉතින් බොහොම ස්තුතියි හැමෝටම ජය වේවා.